අපි හැමෝම ජීවිතේ මොනාට හරි බයයි. I am afraid of failure. මම අසාර්ථකත්වයට බයයි. අපි හැමෝම මොනා හෝ දෙයකට බය වුණත් ඔයා දන්නවද ඒ දේ ඉංග්‍රීසියෙන් කතා කරන්නේ කොහොමද කියලා? ඔයා මේ වීඩියෝ එක අවසන් වෙනකම් බැලුවොත් මං ඔයාට සහතික කරලා කියනවා ඔව් ඔයාට පුළුවන් මොනවාට හරි බයයි නම් ඒක ඉංග්‍රීසි වලින් කතා කරන්න. අපි යමු පාඩමට. I am afraid of dogs. මම බල්ලන්ට බයයි. She is afraid of the dark. ඇය අඳුරට බයයි. We are afraid of heights. අපි උස් තැන් වලට බයයි. ඔන්න ඔය විදිහට afraid of භාවිතා කරලා ඔයාට පුළුවන් ඉංග්‍රීසියෙන් කතා කරන්න. විශේෂයෙන්ම මතක තබා ගත යුතු දෙයක් මං දැන් ඔයාට කියලා දෙනවා. ඒ තමයි I කියන කෙනා ගත්තොත් එතනදී අපි භාවිතා කරන්නේ am. ඒ වගේම ඒක වචනයක් අපි ගත්තොත් සිංගියුලර් එකක් අපි ගන්නවා නම් අපි එතනදී භාවිතා කරන්නේ is. ඒ වගේම ප්ලූරල් එකක්, ඒ කියන්නේ බහු වචනයක් අපි භාවිතයට ගන්නවා නම් එතනදී අපි භාවිතා කරන්නේ are. හොඳයි, ඔයත් දාගෙන යන්න බලන්න මොනවා හෝ දෙයකට ඔයා බයයි නම් අපේ කොමෙන්ට් සෙක්ෂන් එකට. ඔව්, ඔයා ඒක කරනවමයි. ඒ විතරක් නෙමේ, ඔයාට පුළුවන් අපිත් එක්ක අපේ ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවන්ට සම්බන්ධ වෙන්න. කරන්න තියෙන්නේ පහත තියෙන WhatsApp button එක ක්ලික් කරන එක. එහෙමත් නැත්නම් බිංදුවයි හැත්තෑහයයි අසූ දෙකයි තිස් හතරයි හයසිය අසූ නවය අංකයට දැම්ම WhatsApp පණිවිඩයක් යොමු කරන එක.